මගේ YouTube channel එකත් එක්ක තියෙන ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා ගෙදර ඉඳගෙනම නොමිලේ ඉන්ටර්නෙට් එක හරහා පරිගණක පාඩම් ඉගෙන ගන්න ඕන නම් දිගටම අපේ channel එකත් එක්ක එකතු වෙන්න. ඔයාලා අපිව තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ඔබලා අපිව subscribe කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් අපේ පාඩම් ඔයාලගේ යාළුවෝ අතරේ share කරන්න. මම එනම් Gimp toolbox එකේ තියෙන rectangle select tool එක ගැන තමයි දැන් කතා කරන්න යන්නේ. ඉතින් මේ rectangle select tool එක පාවිච්චි කරලා අපිට පුළුවනි චතුරස්‍රාකාර හැඩයට රූපයක් select කරගන්න. හොඳයි මම මේ සඳහා මෙන්න මේ වගේ bike එකක රූපයක් open කරගෙන තියෙනවා. මම එන rectangle tool එක මත click කරලා ඉවරලා rectangle select tool එක මත click කරලා mouse එක අරන් එනවා bike එකේ රූපය උඩට. අරන් ගිහලා මම මෙන්න මේ හරියෙන් වගේ click කරගෙන මෙහෙම drag කරන් එනවා. මම මේ පැත්තට මේ විදිහට drag කරගෙන යනවා. හොඳයි මට හිතෙනවා මෙන්න මේ ප්‍රමාණය select වුණා නම් ඇති කියලා. එහෙනම් මම මෙන්න මේ විදිහට select කරගන්නවා. select කරන mouse එකේ button එක අතහරිනවා. දැන් ඔයාලට පේනවා ඇති මම මේ select කරගත්ත කොටස වටේට මෙන්න මේ වගේ කැඩිලි ටිකක් පෙන්වනවා. හොඳයි ඒකේ අදහස් එන්නේ මේ කොටස select වෙලා තියෙනවා කියන එකයි. හොඳයි අපිට මේ selection එකෙන් අයින් වෙන්න ඕනේ නම් අපිට පුළුවන් select menu එකට ගිහිල්ලා none කියන option එක මත click කරන්න. එහෙනම් මම select කරන none දෙන්නම්. එතකොට selection එක ඔන්න ඉවත් වෙලා ගියා. හොඳයි අපි ආයෙත් select කරලා බලමු අවශ්‍ය ප්‍රමාණය නම් මෙන්න මේ හරියට පටන් ගන්නවා. මෙහෙම click කරලා මෙහෙම drag කරගෙන යනවා. ඊළඟ මෙතනින් අතාරිනවා. එහෙනම් අයින් වෙනවා නම් මතක select වල අපිට none දෙන්න පුළුවන්. එතකොට selection එක අයින් වෙලා යනවා. right. ඊගාට අපි බලමු select කරගත්තු කොටස වෙනත් තැනකට copy කරගන්නේ කොහොමද කියලා. එහෙනම් ඔන්න මම select කරගත්තා ආයේ ඊට පස්සේ අපිට බලන්න edit කියන menu එකට ගිහිල්ලා මෙතන copy කියන ස්ථානය මත click කරන්න. එහෙමත් නැත්නම් ඔයාලා keyboard එකේ control key එකත් එක්ක C අකුර සහිත key එක press කරන්න පුළුවන්. හොඳයි එහෙනම් මම මෙතන copy මත click කරන්නම්. ඊට පස්සේ අපි අලුත් document එකක් ගන්න යනවා file කියන menu එකට. file එකේ new මත මම click කරනවා. ඊට පස්සේ මම මෙතනින් OK උඩ click කරන්නම්. right. අපි එහෙනම් අර රූපෙ මෙතෙන්ට paste කරගමු. එහෙනම් edit කියන menu එකට ගිහිල්ලා paste මත click කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් control key එකත් එක්ක ඔයාලට V අකුර පාවිච්චි කරලා paste කරගන්නත් පුළුවන්. හොඳයි එහෙනම් මම මෙතන paste මත click කරන්නම්. හොඳයි දැන් ඔයාලට පේනවා ඇති අපි select කරගත්තු රූප කොටස මෙතෙන්ට paste වෙලා තියෙනවා. අපි බලමු selection එකට කොටසක් එකතු කරගන්නේ කොහොමද කියලා. මම මේ සඳහා කරන්නේ rectangle select tool එකට ආවට පස්සේ tool options වලට යනවා. tool options වල මෙතන mode කියලා ස්ථානයක් තියෙනවා. මේ mode එකේ මුලින්ම තියෙනවා replace the current selection කියන mode එක. මේක තමයි default active වෙලා තියෙන්නේ. එහෙනම් මේකේ දෙවෙනියට තියෙන මෙන්න මේ mode එක තමයි අපිට දැන් අවශ්‍ය වෙන්නේ. මෙතන කියලා තියෙනවා add to the current selection කියලා. එහෙනම් මම මේ add to the current selection කියන mode එකට click කරන්නම්. ඊට පස්සේ මම කරන්නේ දැන්ට select වෙලා තියෙන කොටසෙන් ඇතුළට mouse එක ගන්නවා. එහෙනම් මෙන්න මේ වගේ තැනකට ගන්නම්. අරගෙන මෙහෙම click and drag කරලා අපිට අවශ්‍ය කොටස මෙන්න මේ විදිහට මාක් කරලා දෙනවා. මට මේ පැත්තේ කොටසක් තමයි එකතු කරගන්න ඕන. එහෙනම් මම මෙන්න මේ විදිහට click and drag කරලා අවශ්‍ය area එක මාක් කරගන්නවා. හොඳයි මට අවශ්‍යයි මේකේ උඩටත් කොටසක් එකතු කරගන්න. එහෙනම් මම කරන්නේ මේ උඩත් මෙන්න මේ වගේ select කරලා දින කොටසෙන් ඇතුළට mouse එක අරගෙන ඇවිල්ලා මේ වගේ click and drag කරලා අපිට අවශ්‍ය ප්‍රමාණය මාක් කරලා දෙන්න එක. හොඳයි දැන් ඔයාලට පේනවා ඇති වැඩිපුර කොටසක් මේකට එකතු වෙලා තියෙනවා. හොඳයි අපි බලමු මේ selection එකේ කොටසක් අයින් කරගන්නේ කොහොමද කියලා. මට අවශ්‍යයි මේ පැත්තේ කොටස අයින් කරගන්න මේ වැඩිපුර තියෙන කොටස අයින් කරගන්න අවශ්‍යයි. එහෙනම් මම කරන්නේ tool options වල මෙන්න මෙතන තියෙනවා subtract from the current selection කියලා mode එක. එහෙනම් මම මෙතන subtract from the current selection mode එකට click කරනවා. click කරලා ඉවරලා මෙන්න මේ වගේ වැඩිපුර තියෙන කොටස අයින් කරගන්න එළියෙන් මෙහෙම click කරලා මෙහෙම drag කරලා mark කරගන්නවා වැඩිපුර තියෙන කොටස. right bike එකත් එක්කම වුණා කමන්නේ අපි මෙන්න මේ ප්‍රමාණයට අයින් කරමු. දැන් ඔයාලට පේනද මේ පැත්තේ කොටස අයින් වෙලා ගිහිල්ලා මේ ටික විතරයි select වෙලා තියෙන්නේ. හොඳයි මේක copy කරලා වෙන තැනකට අරන් බලමු. right එහෙනම් මම edit වලට යනවා ගිහිල්ලා copy දෙන්නම්. ඊට පස්සේ file new ගිහිල්ලා okay කරනවා. ඊට පස්සේ මම කරන්නේ edit වලට ගිහිල්ලා මෙතනින් paste මත click කරන එක. දැන් ඔයාලට පේනවා ඇති මේ පැත්තේ කොටස අයින් වෙලා තමයි දැන් මෙතෙන් රූපේ paste වෙලා තියෙන්නේ. හොඳයි තව කොටසක් අපිට ඉතුරු වෙලා තියෙනවා මෙතන. මෙතන තියෙනවා තව intersect with the current selection කියන කොටස. එහෙනම් මෙතන intersect with the current selection ගන්න. ඊට පස්සේ අපි කරන්නේ මේ වගේ කොටසක් මාක් කරගන්න එක. එහෙනම් මෙන්න මේ හරිය ඉඳලා
මේ ක්ලික් ඇන්ඩ් ඩ්‍රැග් කරලා කොටසක් මාක් කර ගන්නවා. දැන් අපි මවුස් එක මෙතනින් අතහැරියොත් වෙන්නේ මේ සිලෙක්ෂන් දෙක අතර තියෙන කොටස විතරක් ඉතුරු වෙන්න. අනිත් ටික ඔක්කොම ඉවත් වෙලා යන එක. එහෙනම් මේ සිලෙක්ෂන් දෙක අතර තියෙන කොටස බලමු ඉතුරු වෙනවද කියලා. right දැන් ඔයාලට පේන්නේ නැති මේ පැත්තේ තිබුණු කොටස අයින් වෙලා ගියා. ඒ වගේම මම මේ පැත්තේ ඉඳලා මෙතෙන්ට අරගත්තාම මේ දෙක අතරට මැදි වුණ කොටස විතරයි ඉතුරු වුනේ. හොඳයි මේකත් ඕන කොපි කරලා බලමු edit ගියා copy file new මේක okay කරනවා edit paste. හොඳයි එහෙනම් ඔයාලා ගන්න සිලෙක්ෂන් එකකට කොටසක් එකතු කරන්නත් පුළුවන්. සිලෙක්ෂන් එකකින් අමතර කොටසක් තියෙනවා නැත්නම් වැඩිපුර කොටසක් තියෙනවා නම් ඒක අයින් කරන්නත් පුළුවන්. ඒ වගේම සිලෙක්ෂන් දෙකක් අතර තියෙන කොටසත් ඔයාලට සිලෙක්ට් කර ගැනීම හැකියාව තියෙනවා මේ tool options වල තියෙන mode කියන කොටස හරහා. හොඳයි මම ඊගාට කතා කරන්න යන්නේ අපේ ellipse select tool එක ගැන. එහෙනම් මේ ellipse select tool එක පාවිච්චි කරලා අපිට පුළුවන් ellipse ආකාර හැඩයට රූපයක් select කරගන්න. දැන් මේ tool එක මත click කරනවා. click කරලා ඉවරලා ඉස්සලා වගේම මේව click and drag කරලා අපිට අවශ්‍ය ප්‍රමාණය mark කරගන්න. හොඳයි ඊට පස්සේ බලමු edit copy file new. right මම මෙතනදී ගන්නම් මේ advanced options ගිහිල්ලා background color වෙනකොට foreground color කියන එක අදේදෝ මට කළු පාට පසුබිම සහිත රූපයක් ගන්න මේ පසුබිම සහිත ડોකියුමන්ට් එකක් ගන්න අවශ්‍ය වුණේ. සම මෙතනින් ඕකේ මත ක්ලික් කරනවා. මොකද මගේ ෆෝග්‍රවුන්ඩ් එක දැන්ට කළු පාට තියෙන නිසා තමයි මම මෙතන ෆෝග්‍රවුන්ඩ් කලර් කියන එක තේරුවේ. හොඳයි මම මෙතන ඕකේ මත ක්ලික් කරන්න. ඊට පස්සේ මම කරන්නේ edit ගිහිල්ලා face කියන ස්ථානය මත ක්ලික් කරනවා. හරි දැන් ඔයාලට පේනවා ඇති ellipse ආකාරයට තමයි මේ කාර් එකේ රූපය copy වෙලා මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ. දැන් ඔය විදිහට ellipse ආකාරයට දෙයක් select කරගන්නවාට පුළුවනි ellipse select tool එක පාවිච්චි කරන්න. ඉතින් මෙතනදී ඔයාලා rectangle select tool එකේ ඉගෙන ගත්ත options ටිකම මෙතනක් තියෙනවා. mode කියන එක තියෙනවා. ඒතර ඒකෙත් modes හතරක්ම තියෙනවා. කලින් ඉගෙන ගත්තා වගේ. මේ modes පාවිච්චි කරලා ඔයාලට පුළුවන් ellipse select tool එකේදී selection එකට කොටසක් එකතු කරන්න, ඒ වගේම selection එකේ කොටසක් අයින් කරන්න, ඒ වගේම selection දෙකක් අතර තියෙන කොටස select කරගන්න. ඊළඟට මම කතා කරන්න යන්නේ අපේ lasso tool එක ගැන. එහෙනම් මේ pre-select tool එක පාවිච්චි කරලා අපිට පුළුවන් නිදහස් අතින් ඕනම දෙයක් select කරගන්න. ඒ කියන්නේ ellipse ආකාර, එහෙම නැත්නම් චතුරස්‍රාකාර හැඩයට නැති වෙනත් ඕනම හැඩයක තියෙන දෙයක් ලෙහෙසියෙන් select කර ගැනීම හැකියාව තියෙනවා මෙන්න මේ pre-select tool එක හරහා. හොඳයි මම ඊනම් එතනදී කරන්නේ tool එක අරගෙන ඉවරලා අපිට අවශ්‍ය රූපයක් යම් තැනක click කරනවා. mouse එකේ බටන් එක අතහැරලා ආයෙ තව තැනකට ඇවිල්ලා ක්ලික් කරනවා. මේ විදිහට ක්ලික් කරනවා තව ටික දුර ගිහිල්ලා අතහැරලා ආයෙ සැරයක් ක්ලික් කරනවා. ওই විදිහට එක තැනක ක්ලික් කරා අතහැරිය තව ටික දුරක් ගිහිල්ලා ක්ලික් කරනවා. මේ විදිහටම ක්ලික් කරන අවශ්‍ය කොටස සිලෙක්ට් කරගෙන යනවා. අපි හිතමු වැරදිලා වෙන තැනක මගේ අතින් ක්ලික් වුණා. එතන අපි කරන්නේ keyboard එකේ backspace key එක press කරලා මේ වැරදිච්ච points ටික මේ විදිහට අයින් කරගන්න එක. හොඳයි එහෙනම් මම ටක් ගාලා මේ ටික සිලෙක්ට් කරගෙන යන්නම්. මෙන්න මේ විදිහට. හොඳයි ඊට පස්සේ මම කරන්නේ මේ වගේ පටන් ගත්ත ස්ථානේ මත mouse එක අරන් එනවා. ඒතර ඔයාලට පේනවා ඉතින් පටන් ගත්තන තිබුණු රවුම කහ පාට වුණා. එහෙනම් මම මේ ස්ථානේ මත ක්ලික් කරනවා. එතන පටන් ගත්ත ස්ථානේ මත ක්ලික් කරනවා. එතකොට මේ සම්පූර්ණ කොටස මේ වගේ select වීමක් එනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ pre-select tool එක පාවිච්චි කරලා ඕනම හැඩයකට තියෙන රූපයක් ඉතා පහසුවෙන් select කරගන්න. අපි බලමු රූපයක select කරගත්ත කොටස හැර අනිත් කොටස් ටික select කරගන්නේ කොහොමද කියලා. මේ සඳහාම invert කියන command එක පාවිච්චි කරනවා select කියන menu එකේ තියෙන. මේ select වල තියෙන invert එක පාවිච්චි කරලා අපිට පුළුවන් select කරගත්ත කොටස හැර අනිත් කොටස් ටික එකවර select කරගන්න. එහෙනම් මෙතනදී කායකයේ රූපේ තමයි අපි select කරලා දෙන්නේ. එහෙනම් මට කායක නැතුව background එක විතරක් එකවර select කරගන්න ඕනේ. එහෙනම් මම select ගිහිල්ලා invert කියන ස්ථානේ මත click කරනවා. දැන් ඔයාලට පේනවා ඇති කායකයේ රූපේ නැතුව background එක විතරක් එකවර select වුණා.
හොඳයි මම මෙහෙම delete key එක press කරා. මෙතන සුදු පාට background එක delete වෙලා යයි. මෙතන අපේ දැනට background color එක විදිහට red තියෙන නිසා මෙතන පසුබිම් පාට විදිහට red අපිට පෙන්වන්න කරයි. හොඳයි නම මෙතන delete key එක press කරන්න. දැන් ඔයාලට පේනවා ඇති background එක අයින් වෙලා ගියා. ඒ වගේම මෙතන background color එක විදිහට red තිබුණා. red තමයි මෙතන background color එක විදිහට ආදේශ වුනේ. එහෙනම් ඔයාලටත් පුළුවන් select වල invert කියන command එක පාවිච්චි කරලා select කරගත්තු කොටස හැර රූපේ තියෙන අනිත් කොටස් ටික එකවර select කරගන්න. අපි බලමු ලබාගත් selection එක ප්‍රමාණය කොහොමද අපි අඩු කරගන්නේ කියලා. එහෙනම් මම මේ සඳහා කරන්නේ මේ කායික රූපෙ විතර select කරගෙන තියෙනවා. මම මේ සඳහා කරන්නේ select කියන menu එකට ගිහිල්ලා shrink කියන ස්ථානය මත click කරනවා. එහෙනම් select වල shrink මත click කරන්න. ඊට පස්සේ අපිට මෙතන කියලා තියෙනවා shrink selection by. අපේ selection එක කොච්චර ප්‍රමාණයකින්ද අඩු කරගන්න ඕන කියලා. එහෙනම් මෙතන pixels 5ක් පෙන්වලා තියෙනවා. ඔයාලට ඕන නම් තව ප්‍රමාණය වැඩි කරගන්න පුළුවන් මෙතනින්. මම pixels 10කට වගේ දෙන්නම්. ඊළඟ මෙතන okay කරනවා. දැන් ඔයාලට පේනද කලින් තිබුණු selection එකට වඩා දැන් තියෙන selection එකේ ප්‍රමාණය අඩු වෙලා තියෙනවා. මම undo කරලා පෙන්නන්නම් කලින් තිබුණු ප්‍රමාණය. ඔන්න ඔය වගේ ප්‍රමාණයට කලින් තිබුණේ. එහෙනම් අපි shrink කරාට පස්සේ මෙන්න මේ ප්‍රමාණයට selection එකේ ප්‍රමාණය අඩු වෙලා තියෙනවා. හරි. එහෙනම් අපි බලමු selection එකේ ප්‍රමාණය වැඩි කරගන්නේ කොහොමද කියලාත් මම මේක undo කරන්නම්. එහෙනම් selection එකේ ප්‍රමාණය වැඩි කරගන්නත් අපි යන්නේ select කියන menu එකටම තමයි. එහෙනම් select කියන menu එකේ තියෙනවා draw කියලා option එක. එහෙනම් මම මෙතන draw මත click කරන්නම්. ඊට පස්සේ මෙතන දෙනවා draw selection by. selection එක කොච්චර ප්‍රමාණයකින්ද වැඩි කරන්න ඕන කියලා. දැනට pixel එකකින් පෙන්වලා දෙන්නේ. එහෙනම් මම මෙතන ප්‍රමාණය pixel 10කට වැඩි කරගන්නවා. මම මෙතන බිංදුව type කරනවා. දැන් මෙතන pixels 10කින් කියලා පෙන්වලා තියෙන්නේ. එහෙනම් මම මෙතන okay මත click කරනවා. දැන් ඔයාලට පේනවා ඇති කලින් තිබුණු selection එකට වඩා වැඩිපුර ප්‍රමාණයක් select වෙලා තියෙනවා. එහෙනම් ඔයාලට පුළුවන් select menu එකේ shrink කියන option එක පාවිච්චි කරලා selection එක ප්‍රමාණය අඩු කරගන්නත් ඒ වගේම grow කියන option එක පාවිච්චි කරලා selection එක ප්‍රමාණය වැඩි කරගන්නත්